සුබ සන්ධ්‍යාවක් හැමෝටම. Dobro veče svima. අද මම කියලා දෙන්න යන්නේ ක්‍රොේසියා භාෂාවෙන් 11 ඉඳලා 20ට ගණන් කරන විදිය. මීට කලින් වීඩියෝ එකේ මං ඔයාලට කියලා දුන්නානේ බිංදුවේ ඉඳලා 10ට වෙනකන් ගණන් කරන විදිය. ඉතින් දැන් ඔයාලත් බලාගෙන ඇති ඉතුරු ටික කවද්ද දාන්නේ කියලා. එහෙනම් අපි බලමු කොහොමද ගණන් කරන්නේ කියලා. 11, 11 11, 12, 12 12, 13, 13 13, 14, 14 14. අර දැන් මුලින් වීඩියෝ එකේ අපි 1 2 3 ගණන් කරන්නේ jedan dva tri četiri කියලානේ. මේකට naest කියලා විතරයි එකතු වෙන්නේ. 14 14. 15, 15 15, 16, 16 16, 17, 17 17, 18, 18 11, 19. මටත් පොඩ්ඩක් වැරදෙනවා ගණන් ගන්න එපා. 19, 19 19, 20, 20 20, 11 11, 12 12, 13 13, 14 14, 15 15, 16 16, 17 17, 18 18, 19 19, 20 20. එහෙනම් යාළුවනේ ඔය ටික බලා ගන්න ඔයාලා හිමීට පාඩම් කරගන්න එහෙනම්. මං ගිහිල්ලා එන්නම්. ජේනියා.